ප්‍රශ්නාංක 38 පොටෑසියම් ලෝහය සමග ප්‍රතික්‍රියා කරන්නේ මේවායින් කවරක්ද කියලා අහලා තියෙනවා. ළමයිනේ කාබනික සංයෝග ගත්තන් පස්සේ කාබනික රසායනයේ ආරම්භයේ සිට සියලු සමස්ත කාබනික සංයෝග සලකා බැලිය යුතුයි. මොකද එක ප්‍රශ්නයක් මේක මාරු කරලා ඊළඟ අවස්ථාව දුන්නත් සංයෝග කීපයක් ඔබට ඒ වෙලාවේදී උත්තරේ දිය හැකි විය යුතුයි. ඒ නිසා අපි සෝඩියම් සමග හෝ පොටෑසියම් සමග හයිඩ්‍රජන් පිට කරන කාබනික සංයෝග මොනවාද? සෝඩියම් හෝ පොටෑසියම් එක හයිඩ්‍රජන් පිට කරන්න සමත් වන්නේ ඒ කාබනික සංයෝගවල යම්කිසි ආම්ලික ගුණයක් තියෙන නිසා. අපි බලමු ආම්ලික ගුණ දක්වන කාබනික සංයෝග මොනවාද? අන්න ඒවා තමයි පොටෑසියම් එක හයිඩ්‍රජන් ලබා දෙන්නේ. මේ බලන්න දැන් බලන්න මේ අග්‍රස්ත හයිඩ්‍රජන් ඇති ඇල්කයිනයක්. මෙතන තියෙන ආම්ලික ගුණ ඇති හයිඩ්‍රජන්. මධ්‍යසාර මේ H, ෆිනෝල මේ H, කාබොක්සිලික් අම්ල වල මේ H, සෝඩියම් දැම්මත් පොටෑසියම් දැම්මත් හයිඩ්‍රජන් පිට කරනවා. ඇමීන වල මේ H, ද්විතීයික ඇමීනේ මේ H, ඇමෝනියා වල මෙතන තියෙන H, ප්‍රාථමික ඇමීනේ මේ H, ඊට අමතරව අපි අකාබනික සංයෝග ගත්ත ජලය සල්ෆියරික් වගේ ඒවායි ඒවා මේ H ආම්ලික ගුණ තියෙන ලෝහයක් එක හයිඩ්‍රජන් පිට කරනවා. ඒ සලකුණු කරපුවා. මේ අනුව පොටෑසියම් එක හයිඩ්‍රජන් පිට කරන ප්‍රභේද මේ. ඒ වගේමයි මේ මොහොතේ තවත් දෙයක් ඔබට කියලා දෙනවා. සෝඩියම් පොටෑසියම් එක හයිඩ්‍රජන් පිට කිරීම විතරක් නෙමෙයි ග්‍රීනාඩ් ප්‍රතිකාරකය දැම්මොත් ග්‍රීනාඩ් ප්‍රතිකාරකය විනාශ කරනවා මේ ආම්ලික හයිඩ්‍රජන් නිසා. මේකට අපි පාවිච්චි කළොත් මෙතිල් මැග්නීසියම් බ්‍රොමයිඩ් මේ මෙතිල් කාණ්ඩය මෙතෙන් බවට පත් කරනවා මේ සියලුම ප්‍රභේදවල තියෙන H මගින්. ඒ නිසා ඒ විශේෂ අවස්ථාව මෙතිල් මැග්නීසියම් බ්‍රොමයිඩ් වලින් මෙතේන් වායුව හදනවා. ඒ හදන්නේ මේ අග්‍රස්ත හයිඩ්‍රජන් ඇති ඇල්කයින වලින් පටන් ගත්තා මේ සියලුම ප්‍රභේද. මේ නිසා මෙතන නැහැ අම්ල ඒමයිඩ්. මෙතන තියෙන මෙන්න මේ කාබනික සංයෝග සහ මේ අකාබනිකය. අපි දැන් බලමු ප්‍රශ්නයට යන්න. දැන් බලමු පොටෑසියම් ලෝහය සමග ප්‍රතික්‍රියා කරන සංයෝග. ඔබට දැන් ලිස්ට් එක දුන්නා. ප්‍රොපයින් මේ තියෙන H අග්‍රස්ත හයිඩ්‍රජන්. මෙතන මයිඩ් ඒමයිඩ්.
NH2 කාණ්ඩයක් තිබුණාට එතන H ආම්ලික ගුණ නැහැ. මෙතන තියෙන N මත ඇති එකසර යුග්මයෙන් සම්ප්‍රයුක්තතාවක් මෙහෙම. මේ එකසරය කළ මේ CN බන්ධනය මතට වැටලා ද්විත්ව බන්ධනයක් හැදෙනවා. N මත ඇති වෙනවා ධන ආරෝපණයක්. සම්ප්‍රයුක්තතාවක් ඇති වෙනවා. මෙතන H වලට ආම්ලිකතාවක් නැහැ. ඒ නිසා මේක සම්ප්‍රයුක්තතාව හේතු කොටගෙන මේක විද්‍යුත් වශයෙන් උදාසීන සංයෝගයක් විදිහට තමයි ක්‍රියාත්මක වෙන්නේ. ඒ නිසා කිසිදු එමයිඩයකින් සලකන්න එපා. සෝඩියම් පොටෑසියම් එක හයිඩ්‍රජන් දෙන්නෙත් නැහැ, ග්‍රීනහඩ් එක ප්‍රතික්‍රියා කරන්නෙත් නැහැ. එමයිඩ. ඇනලීන්. ඇනලීන් කියන්නේ ඇරොමැටික ප්‍රාථමික ඇමීන. ඒක හරි. ෆිනෝල්. බෙන්සින් වලට OH. ඒකත් හරි. මේ අනුව පිළිතුරු ACD. ACD කියන්නේ පහ. පිළිතුරු ACD පහ. ප්‍රශ්න බලමු 39. වියෝජනය කිරීමෙන් එකම වායුමය ඵලය ලෙස ඔක්සිජන් ලබා දෙන ලවණය. ළමයිනේ මොනවද ඔක්සිජන් ලබා දෙන ලවණ? සියලුම පොටෑසියම් ක්ලෝරේට, ඕනෑම ලෝහ ක්ලෝරේටයක්, ලෝහ ක්ලෝරේට, බ්‍රෝමේට, අයඩේට මේ ඕනම සාම්පලයක් රත් කළොත් ඔක්සිජන් දෙනවා. සියලුම ලෝහ පර්ක්ලෝරේට, perbromate, periodate, සියලුම ලෝහ permanganate, dichromate රත් කිරීමේදී ඔක්සිජන් ලබාගත හැකි. එතකොට ලෝහ සෝඩියම් පොටෑසියම් ඕන මේක මැග්නීසියම් ඕනම ක්ලෝරේට් එක බ්‍රෝමේට් අයඩේට් එක perchlorate perbromate periodate ලෝහ මැංගනේට permanganate dichromate මේ සියල්ලම තාප වියෝජනයෙන් ඔක්සිජන් ලැබෙනවා. ඊට අමතරව ආර්ථ වගේ පළවන කාණ්ඩේ ලිතියම් හැර අනිකුත් සියලුම ලෝහ නයිට්‍රේට, සෝඩියම්, පොටෑසියම්, රුබීඩියම්, සීසියම්, ෆ්‍රැන්සියම් වල නයිට්‍රේට රත් කළාම ලෝහ නයිට්‍රයිට් සහ ඔක්සිජන්. සෝඩියම් नाइट्रेट रद्द कलामा सोडियम नाइट्राइट सह ऑक्सीजन में ऑक्सीजन पमना नमक आवर्तवे सियलम लोह नाइट्रेट रद्द किरीमेदी ऑक्सीजन सा नाइट्रोजन डाइऑक्साइड යන වායු දෙකම ලබා ගන්න පුළුවන් මේ පස් දෙන හැර සෝඩියම් පොටෑසියම් රුබීඩියම් සීසියම් ප්‍රැන්සියම් වල ලෝහ පහේ මේ මූලද්‍රව්‍ය පහේ නයිට්‍රේට හැර අන් සියලුම නයිට්‍රේට රත් කිරීමේදී වායු දෙකක් එනවා नाइट्रोजन डाइऑक्साइड सह ऑक्सीजन. सोडियम पोटेशियम रुबिडियम सीसियम फ्रांसियम हैर अनेकुत लोह नाइट्रेट रत्खलाम लोह ऑक्साइड नाइट्रोजन डाइऑक्साइड सा ऑक्सीजन लेवल विद्युत रासायनिक श्रेणी लिथियम वाली पटांगता में पास तेरे हर लिथियम सीटा खोपा दाखवा
ඒ කියන්නේ කොපර් නයිට්‍රේට් වෙනකම්ම මේ ආකාරයමයි. රත් කළාම කොපර් ඔක්සයිඩ්, නයිට්‍රජන් ඩයොක්සයිඩ් සහ ඔක්සිජන් වායු දෙකක් ලැබෙනවා. ඔක්සිජන් සමග එන්නතු. නමුත් විද්‍යුත් රසායන ශ්‍රේණියේ කොපර්ට පහළින් පිටේ රීදී මර්කරි වගේ නයිට්‍රේට් රත් කිරීමේදී ඒවයි ලෝහ ඔක්සයිඩ් ඒ තරම් ස්ථායි නැහැ. වියෝජනය වෙන ලෝහය සහ ඔක්සිජන් බවට. ඒ නිසා කොපර්ට පහළින් ලෝහ නයිට්‍රේට් රත් කිරීමේදී ඒවා වියෝජනය වෙනවා ලෝහය, නයිට්‍රජන් ඩයොක්සයිඩ්, ඔක්සිජන්. විද්‍යුත් රසායන ශ්‍රේණියේ කොපර්ට පහළින් පිටි ලෝහ. විද්‍යුත් රසායනික ශ්‍රේණියේ කොපර්ට පහළින් ඇති ලෝහ වල නයිට්‍රේට් තාප වියෝජනයෙන් ලෝහය, ඔක්සිජන්, නයිට්‍රජන් ඩයොක්සයිඩ් ලැබේ. නිදසුන් සිල්ල නයිට්‍රේට් ස්පටික සුදු පාටයි. රත් කලාම තදින්ම රිදී බවට පත්වෙනවා නයිට්‍රජන් ඩයොක්සයිඩ්, ඔක්සිජන්. මේ අනුව සියලු නයිට්‍රේට් වියෝජනය කියලා දුන්නේ. දැන් බලමු ප්‍රශ්නයට යන්න. එකම වායුමය ඵලය ලෙස ඔක්සිජන්. එතකොට නයිට්‍රජන් ඩයොක්සයිඩ් එක ඔක්සිජන් හරියන්නේ නැහැ. එකම වායුමය ඵලය ලෙස ඔක්සිජන් ලබා දෙන්නේ. මේක වියෝජනයක් නෑ ළමයි. සෝඩියම් නයිට්‍රේට් රත් කරාම නවතින්නේ NaNO2 වලින්. ඒ නිසා ඒක වියෝජන වෙන්නේ නැහැ. සෝඩියම් නයිට්‍රේට් රත් කළාම නවතින්නේ නයිට්‍රයිට් වලින්. NaNO2. ඒ නිසා මේක තාප වියෝජන වෙන්නේ නැහැ. පොටෑසියම් නයිට්‍රේට් හරි. ඒකේ එනවා රත් කළාම KNO2 සහ ඔක්සිජන්. पोटेशियम क्लोरेट हरी पोटेशियम क्लोरेट रद्द करामा पोटेशियम क्लोराइड सा ऑक्सीजन KClO3 रद्द करामा देखाई KCl सा तुनाई ऑक्सीजन මේ විදිහට වියෝජනය කැල්සියම් නයිට්‍රේට් අපිට කියලා දුන්න දෙවෙනි ඛණ්ඩයේ ලෝහ නයිට්‍රේට් ලෝහ ඔක්සයිඩ් නයිට්‍රජන් ඩයොක්සයිඩ් ඔක්සිජන් එතන එන්නේ නයිට්‍රජන් ඩයොක්සයිඩ් සමග ඔක්සිජන් මේ අනුව ඔක්සිජන් පමණක් දෙන්නේ B සහ C පමණයි වියෝජනය කිරීමෙන් එකම වායුමය ඵලය ලෙස ඔක්සිජන් වායුව ලබා දෙන්නේ එකම වායුමය ඵලය මේ අනුව පිළිතුර B හා C පමණයි B හා C කියන්නේ පිළිතුර අංක 2 බලමු ප්‍රශ්න අංක 40 බලන්න බ්‍රෝමින් සමග ප්‍රතික්‍රියාවක් තියෙනවා බ්‍රෝමින් ද්විත්ව බන්ධනය හරහා ආකලනය වෙනවා මේ ආකලනය අපි හඳුන්වන්නේ ද්විත්ව බන්ධනයේ ඉහළ ඉලෙක්ට්‍රෝන ඝනත්වය නිසා ද්විත්ව බන්ධනයේ ඉලෙක්ට්‍රෝන සපයනවා ඒ නිසා ඉලෙක්ට්‍රෝෆයිලයක් තමයි ඉස්සෙල්ලාම පහර දෙන්නේ ඒ නිසා මේකේ ඉලෙක්ට්‍රෝෆිලික ආකලනයක් බලමු පළවෙනි වාක්‍යය මේ ප්‍රතික්‍රියාව නියුක්ලියෝෆිලික ආකලනයයි නියුක්ලියෝෆිලික කියලා තියෙන සම්පූර්ණ වැරදි CH3 CH2 CH ද්විත්ව බන්ධනය CH2 bromine මේ ඉලෙක්ට්‍රෝලා මේ පැත්තට යමු වෙනවා bromine අණුවේ ද්‍රව්‍යතාව නිසා bromine අණුව alkene අණුව වෙතට ලං වුණාම පරමාණු වල තියෙන ඉලෙක්ට්‍රෝන වල විකර්ෂණ හේතුවෙන් bromine අණුවේ ඉලෙක්ට්‍රෝන වල తాවකාලිකව විකෘති වෙනවා නැත්නම් ද්‍රවීකරණය වෙනවා ඒ ප්‍රතිඵලය තමයි ධන සහ ඍණ ද්‍රව්‍යතාවට පත්වීම ධන සහ ඍණ ලෙස
ආරෝපණ බෙදන අල්ප ආරෝපණ. ඒ ප්‍රතිඵලයක් වශයෙන් මේ 5 ඉලෙක්ට්‍රෝනලා මේ පැත්තට යොමු වෙලා ධනාරෝපිත ප්‍රභේදය මේකට සම්බන්ධ කරගන්න උත්සාහ කරනවා. එහි ප්‍රතිඵලයක් වශයෙන් මේ බන්ධනය කැඩෙනවා. මේ අනුව සෑදෙන අතරමැදිය චක්‍රීය බ්‍රෝමෝනියම් අතරමැදයක් හැදෙන්නේ. පළමු අතරමැදිය කියලා හැවොත් මේකත් එක්ක දෙන්න. බ්‍රෝමයිඩ් අයනය. චක්‍රීය බ්‍රෝමෝනියම් සහ බ්‍රෝමයිඩ් ඒ තමයි අතරමැදි පළ. දෙවෙනි පියවරේදී මේකේ තියෙන එක සැර යුග්මයක් මේක සැර යුග්මය මෙතනට පාර දෙනවා මේ බන්ධනය කැඩෙනවා. කැඩලා හැදෙනවා ආකලන ඵලය. මුලින්ම පහර දෙන්නේ Br ධන. මේ අනුව මේ යාන්ත්‍රණය ආකලනයක්. ඉලෙක්ට්‍රෝපිලික ආකලන. යාන්ත්‍රණ වර්ගය A E ඉලෙක්ට්‍රෝපිලික ආකලන. සෑදෙන ඵලය CH3 CH2 CH CH2 මේ ආකාරයි. අපි දැන් බලමු මේකේ පිළිතුර මොකක්ද තියෙන්නේ. මෙම ප්‍රතික්‍රියා නියුක්ලියෝපිලික ආකලනයක සම්පූර්ණ වැරදි. ඉලෙක්ට්‍රෝපිලික ආකලනයක්. ප්‍රතික්‍රියාවට සම්බන්ධ වෙච්ච ඉලෙක්ට්‍රෝෆයිලය තමයි Br ධන. Br ධන ඉලෙක්ට්‍රෝෆයිලය. මේ ප්‍රතික්‍රියාව සාමාන්‍ය තත්ත්වයට යටතේ සිදුවීමට යකඩ උත්ප්‍රේරක යොදාගෙන සම්පූර්ණ වැරදි. ප්‍රතික්‍රියා පළමු පියවරේදී චක්‍රීය බ්‍රෝමෝ කැටයනයක් සාදයි. ඔබ දැක්ක යාන්ත්‍රණය චක්‍රීය බ්‍රෝමෝ කැටයනය. සෑදෙන ඵලයේ ප්‍රකාශ සමායකතාව පෙන්වයි. සෑදෙන ඵලයේ ප්‍රකාශ සමායකතාවක් පෙන්වන්න නම් අසමමිතික කාබන් තිබිය යුතුයි. අපි බලමු අසමමිතික කාබන් තියනවද කියලා. ආකලන ඵලය දිහා බැලුවම මෙන්න මේ කාබන්. මේ කාබන් පරමාණුවට මෙතන තියෙන Br පරමාණුවක් උඩට තියෙන H එකක් සම්බන්ධලා දකුණු පැත්තට තියෙන මෙන්න මේ විශාල කාණ්ඩය. ඒ නිසා මේ කාබන් අසමමිතික කාබන්. ඒ නිසා මේ ප්‍රකාශ සක්‍රිය සංයෝගයක්. ප්‍රතිරූප අවයව සමායකතාව ප්‍රතිරූප අවයව සමායකතාවක් මේක පෙන්වුම් කරන ප්‍රකාශ සක්‍රියයි. දැන් බලමු සෑදෙන ඵලයේ ප්‍රකාශ සමායකතාව පෙන්වයි. මේ අනුව පිළිතුරු C සහ D පමණයි. අපෙන් අහන්නේ නිවැරදි ප්‍රකාශ C හා D අංක 3. දැන් බලමු ප්‍රශ්න අංක 41 සිට 50 දක්වා. ප්‍රශ්න අංක 41 සිට 50 දක්වා පිළිතුරු සැපීමේදී පළවන ප්‍රකාශය වෙනම කියවලා බලන්න ඕන එක සත්‍යද අසත්‍යද කියලා. දෙවෙනි ප්‍රකාශය වෙනම කියවලා තේරුම් ගන්න ඕන එක සත්‍යද අසත්‍යද. ඊට පස්සේ පළවෙනි දෙවෙනි ප්‍රකාශය සත්‍ය නම් අපි බලන්න ඕන දෙවෙනි ප්‍රකාශයෙන් පළමු ප්‍රකාශය පහදා දෙනවද නැද්ද කියන එක. පහදා දෙයි නම් 1 පහදා නොදෙයි නම් 2. ඔන්න ඔය ආකාරයට අපි බලමු මේ ප්‍රශ්න වලට පිළිතුරු සොයාගෙන යන්න. බලමු අංක 41 ප්‍රාථමික ඇල්කොහොලයක්. ළමයි ප්‍රාථමික මද්‍යසාර ආම්ලික KMnO4 සමග ප්‍රතික්‍රියා කළාම R CH2OH ප්‍රාථමික මද්‍යසාරයක OH සම්බන්ධ කාබනික H පරමාණු දෙකක් තියෙන්න ඕන. ප්‍රාථමික ඇල්කොහොලයක මේ ක්‍රියාකාරී කාණ්ඩය ආම්ලික පර්මැංගනේට් එකතු කළාම ප්‍රථමයෙන්ම
ඇල්ඩිහයිඩ් කාණ්ඩය බවට පත් වෙලා ඒ තවදුරටත් ඔක්සිකරණය වෙලා කාබොක්සිලික් අම්ලය දක්වාම ඔක්සිකරණය වෙලාම යනවා. ප්‍රාථමික ඇල්කොහොලයක් ආම්ලික කේමනෝපෝ සමග ප්‍රතික්‍රියා කරන විට ඒ කාබොක්සිලික් අම්ලයක් දක්වාම ඔක්සිකරණය වේ. ඒක වැරද්දක් නැහැ. ප්‍රාථමික ඇල්කොහොලයක්. නමුත් මේක මෙතනින් නවත්ත ගන්න බෑ අපිට. මේ ඇල්ඩිහයිඩ් නවත්ත ගන්න බෑ. දිගින් දිගටම ඔක්සිකරණ වෙලා මෙතනින් නවතින්නේ. මෙතනින් පටන් ගත්තම මෙතනින් නවතින්නේ. ප්‍රාථමික මද්දසාර. පළවෙනි වගන්තිය කියන කතාව හරියට හරි. සත්‍යයි. දෙවෙනි වගන්තිය. දැන් මේ ඔක්සිකරණ ක්‍රියාව සාමාන්‍යයෙන් ප්‍රාථමික මද්දසාර සඳහා කියලා කිව්වේ. අපි කිව්වේ නෑ සෑම මද්දසාරයක් සඳහාම කියලා. මේ පළවෙනි වාක්‍යය එහෙම ඇත්තෙත් නෑ. සෑම ප්‍රාථමික මද්දසාරයක්ම කියලා කිව්වනම් මේ කතාව ගැලපෙන්නේ නෑ. මොකද එක මද්දසාරයක් තියෙනවා. ඒ තමයි මෙතනෝල් මෙතිල් මද්දසාරය. මෙතිල් මද්දසාරය පළමු පියවරේදී මේ විදිහට ඔක්සිකරණය වෙලා කාබොක්සිලික් අම්ලය හැදෙනවා. කාබොක්සිලික් අම්ලය හැදුනට පස්සේ එයා තවදුරටත් ඔක්සිකරණය වෙලා කාබන් ඩයොක්සයිඩ් සහ ජලය බවට පත් වෙනවා. අපි බලමු. මෙතිල් මද්දසාරය CH3OH ආම්ලික කේමනෝපෝ දැම්මම කාබන් දාමයේ එකක් ඇති ඇල්ඩිහයිඩ් බවට පළමුවෙන්ම පත් වෙනවා. ඊට පස්සේ ඒක ෆෝමික් අම්ලය බවට පත් වෙනවා. අපි දැන් කතා කළේ ෆෝමික් අම්ලයෙන් නැත්නම් කාබොක්සිලික් අම්ලයෙන් නවතින කතාව. නමුත් ෆෝමික් අම්ලයේ විශේෂයි ඒකේ ව්‍යුහය දිහා බලන්න. ඒ ව්‍යුහයේ තියෙනවා ඇල්ඩිහයිඩ් කාණ්ඩයක්. මේ තියෙන ඇල්ඩිහයිඩ් කාණ්ඩය ඒ නිසා මේ තවදුරටත් ඔක්සිකරණය වෙනවා. ඔක්සිකරණය වෙලා කාබන් ඩයොක්සයිඩ් සහ ජලය බවට පත් වෙනවා. ආම්ලික කේමනෝපෝ හමුවේ මේ ආකාරයට ඇසිඩික් අම්ලය, එතනොයික් අම්ලය, ප්‍රොපොනොයික් අම්ලය මේ විදිහට ඔක්සිකරණය වෙන්නේ. ෆෝමික් අම්ලය විතරයි මේ විදිහට ඔක්සිකරණය වෙලා යන්නේ. ඒ නිසා අපිට සාමාන්‍ය තත්ත්වයට තේදී කාබොක්සිලික් අම්ල කිසිවක් අන්න එතෙන්දී අපිට තියෙනවා යම්කිසි ප්‍රශ්නයක්. කාබොක්සිලික් අම්ල කිසිවක් කිව්වම කේමනෝපෝ මගින් ඔක්සිකරණය නොවේ. එතකොට ඒක සාවද්‍යයි. කාබොක්සිලික් අම්ල කිසිවක් කියලා තියෙනවා. මේ අනුව මේකේ පිළිතුර ලබා ගැනීමේදී පළවෙනි ප්‍රකාශය සත්‍යයි. දෙවෙනි ප්‍රකාශය අසත්‍යයි. මොකද කාබොක්සිලික් අම්ල කිසිවක් ආම්ලික කේමනෝපෝ මගින් ඔක්සිකරණය නොවේ කියලා තියෙන්නේ. අපි දැක්කා ෆෝමික් අම්ලය ඔක්සිකරණය වෙනවා. ඒ නිසා දෙවෙනි ප්‍රකාශය අසත්‍යයි. සත්‍ය අසත්‍යයි කියලා එන්නේ. සත්‍යයි අසත්‍යයි කිව්වම සත්‍යයි අසත්‍යයි. මේක අපේ පිළිතුර අංක 3. ප්‍රශ්න අංක 42 මෙතිල් කාණ්ඩ 3ක් සම්බන්ධිත ඇමීනයක්. ට්‍රයිමෙතිල් ඇමීන්. ට්‍රයිමෙතිල් ඇමීන්හි භාෂ්මීය ගුණය මෙතිල් ඇමීන් වලට වඩා වැඩි කියලා තියෙනවා. ළමයි භාෂ්මික ගුණය මෙන්න මේ විදිහට වෙනස් වෙන්නේ ඇමීන වල බලන්න.
දැන් බලන්න ද්විතීයික ඇමීන තමයි වඩාත්ම භාෂ්මික. මේ පැත්තට යනකොට KB යගේ වැඩි වෙනවා. භාෂ්මිකතාව වැඩි වෙනවා. සියලුම ඇලිෆැටික් ඇමීන ඇමෝනියා වලට වඩා භාෂ්මිකයි. මේ පැත්තට භාෂ්මිකතාව වැඩි වෙයි. මේ පැත්තට භාෂ්මිකතාව වැඩි වෙනවා. ඇරොමැටික් ඇමීන ඇරොමැටික් ද්විතීයික ඇමීනය ඇරොමැටික් ප්‍රාථමික ඇමීන ඇනිලීන් ඒවයි භාෂ්මිකතාව නිතරම ඇමෝනියා වලට වඩා අඩුයි. ඒමයිට ගත්තොත් ඒවා විද්‍යුත් වශයෙන් උදාසීන තරම් භාෂ්මිකතාව අවමයි. හේතුව මේකේ සම්ප්‍රයුක්තතාව නිසා. මේ ද්විතීයික ඇමීනයේ සිට මේ ඇනලින් දක්වා සියලුම ප්‍රභේද රසායනික ප්‍රතික්‍රියාවලදී නියුක්ලියෝෆයිල් වශයෙන් ක්‍රියාත්මක විය හැකියි. නියුක්ලියෝෆයිල් වශයෙන් ක්‍රියා කළ හැකියි. නමුත් ඒමයිඩයට නියුක්ලියෝෆයිලයක් වශයෙන් ක්‍රියාත්මක වෙන්න බෑ. ද්විතීයික ඇමීනයේ සිට ඇනලින් දක්වා අම්ල ක්ලෝරයිඩ්, ඇල්කයිල් හේලයිඩ් සමග ප්‍රතික්‍රියා විය හැකියි. ඒවා නියුක්ලියෝෆයිල් වශයෙන් ක්‍රියාත්මක වෙන නිසා මේ අනුව භාෂ්මිකතාව වැඩිම ද්විතීයික ඇමීනේ. අපි දැන් බලමු ප්‍රශ්නය කරා යන්න. දැන් බලන්න දෙවන ප්‍රකාශයේ තියෙන්නේ එකසර යුගල ප්‍රදානය කිරීමේ නැඹුරුතාව මෙතිල් ඇමීන් වලට වඩා ට්‍රයිමෙතිල් ඇමීන් වල වැඩි කියලා. ඔව්. මෙතිල් ඇමීන් වල තියෙන්නේ මෙතිල් කාණ්ඩ එකයි. මේකේ විකර්ෂණය මෙතිල් වල ඉලෙක්ට්‍රෝන විකර්ෂණය. ට්‍රයිමෙතිල් ඇමීන් වල මෙතිල් කාණ්ඩ 3ක් තියෙනවා. මෙතිල් කාණ්ඩ 3න් ඇති කරන විකර්ෂණය වැඩි. ඒ නිසා මේක සරියුග්ම ප්‍රදානය කිරීමේ හැකියාව මේකට වඩා වැඩි වෙයි. එක සැරේ ඉලෙක්ට්‍රෝන යුග්ම ප්‍රදානය කිරීමේ නැඹුරුතාව මෙතිල් ඇමීන් වලට වඩා ට්‍රයිමෙතිල් ඇමීන් අධිකයි. ඔව් හරි. නමුත් මෙතිල් ඇමීන් හා ට්‍රයිමෙතිල් ඇමීන් ගත්තන් පස්සේ ට්‍රයිමෙතිල් ඇමීන් වල භාෂ්මික ගුණය අවම වෙලා තියෙනවා. වැඩිම භාෂ්මික ගුණය තියෙන්නේ ද්විතීයික ඇමීන. ඊගාට ප්‍රාථමික, ඊගාට තෘතීයික. ට්‍රයිමෙතිල් ඇමීන් තෘතීයික ඇමීනයක්. හි භාෂ්මික ගුණය මෙතිල් ඇමීන් වලට වඩා වැඩි. වැරදි. පළවෙනි වගන්තිය වැරදි. නමුත් දෙවෙනි වගන්තිය සත්‍යයි. ඒකට හේතුව මෙතිල් කාණ්ඩ සංඛ්‍යාව වැඩි වෙන විට ඉලෙක්ට්‍රෝන විකර්ෂණය වැඩි වීම නිසා ඉලෙක්ට්‍රෝන යුගල ප්‍රදානය කිරීමේ හැකියාව ට්‍රයිමෙතිල් ඇමීන් වල වැඩි වේවි. නමුත් මේ එකසර යුගල් ප්‍රදානය කරන්නේ කාටද? ප්‍රෝටෝනයකට. ප්‍රෝටෝනයකට ප්‍රදානය කළා ජලීය ද්‍රාවණයේදී පවතින ස්ථායීතාව ගත්තොත් ඒ ස්ථායීතාව අනුව අඩුම ස්ථායීතාවක් තියෙන මෙයාට. ඒ නිසා ප්‍රෝටෝනයකට ප්‍රදානය කළා ජලීය ද්‍රාවණයේ පවතින ස්ථායීතාව සලකන විට ට්‍රයිමෙතිල් ඇමීන් වල ස්ථායීතාව අඩුම නිසා අපි කියනවා භාෂ්මිකතාව එයාගේ අඩුයි. එකසර යුගල් ප්‍රදානය කළා ප්‍රෝටෝනයක් සමග සම්බන්ධ කරගෙන ස්ථායි අයනයක් වශයෙන් පවත්වාගෙන යෑමේ හැකියාව අවමයි. ඒ නිසා අපි භාෂ්මිකතාව සංසන්දනය කිරීමේදී කාරණා දෙකක් සලකනවා. එකක් එකසර යුග්ම ප්‍රදානය කිරීමේ හැකියාව. දෙවෙනි එක ප්‍රෝටෝනීකරණය වුණන් පස්සේ ස්ථායීතාව. මේ කරුණු දෙකම සලකලා තමයි මේකේ භාෂ්මිකතාව සංසන්දනය කරන්නේ. ඒක විස්තර කිරීම අපොස උසස් පෙළ විෂය නිර්දේශයෙන් බැහැරයි. ඒ නිසා මෙතෙන්දී එකසර යුගල් ප්‍රදානය කිරීමේ හැකියාව ගත්තොත් ඒක මෙයාගේ වැඩි. නමුත් එකසර යුගල් ප්‍රදානය කළා ප්‍රෝටෝනීකරණය වුණන් පස්සේ පවතින අයනයේ ස්ථායීතාව ගත්තොත් ඒක ඉතා අල්ප නිසා ඒක පැවතීමේ ඇති හැකියාව අවම නිසා අපි මෙයාගේ භාෂ්මිකතාව අඩුම සංයෝගයක් හැටියට සලකනවා. ඒ නිසා පළවෙනි ප්‍රකාශය අසත්‍යයි, දෙවෙනි එක සත්‍යයි. අසත්‍යයි සත්‍යයි කියන්නේ 4. මේ යන අංක 4. අපි බලමු ප්‍රශ්න අංක 43. එතීන් බ්‍රෝමිනීකරණයේදී
මේ බලන අතරමැදි චක්‍රීය බ්‍රෝම කැටයනය සාදයි. ඔව්. ඔබ දැක්කා මීට පෙර සාකච්ඡාවේදී ඇල්කීන බ්‍රෝමිනීකරණයේදී චක්‍රීය බ්‍රෝම කැටයනය කරහා ප්‍රතික්‍රියා සිද්ධ වෙන්නේ හරියට මේක හරි. එතීන් බ්‍රෝමිනීකරණයේදී චක්‍රීය බ්‍රෝම කැටයනය ඇල්කීන බ්‍රෝමිනීකරණය අපි සාකච්ඡා කරා මේකම මීට පෙර ප්‍රශ්නයකදී. එතින්දී ඔබට කිව්වා එය ඉලෙක්ට්‍රෝපිලික ආකලනය. බ්‍රෝමෝනියම් ධනායනය තමයි මුලින්ම පහර දෙන්නේ. ඉලෙක්ට්‍රෝෆයිලය. එතීන් බ්‍රෝමිනීකරණය ඉලෙක්ට්‍රෝපිලික ආකලනය. සත්‍යයි. ඉලෙක්ට්‍රෝපිලික කාණ්ඩයක් සම්බන්ධ වීම නිසා තමයි මේ ආකාරයේ ව්‍යුහයක් නිර්මාණය වෙන්නේ. ඒ නිසා අපිට මේක පිළිගත හැකි. මේ බලන්න. CH2 දිත්ත බන්ධනය CH2 බ්‍රෝමින් මේ ඉලෙක්ට්‍රෝලා මේ පැත්තට යොමු වෙනවා. බ්‍රෝමින් අණුව එතීන් අණුව ළඟට පැමිණුනාම ඉලෙක්ට්‍රෝන වල තියෙන විකර්ෂණ හේතු කොටගෙන සුළු වශයෙන් මේක ද්‍රවීකරණය වීමෙන් ආරෝපණ බෙදෙන මේ විදිහට. ඒ නිසා මේ බන්ධනය ද්‍රවීකරණය වීමේ ප්‍රතිඵලයක් ලෙස බන්ධනය පහසුවෙන් විච්ඡේදනය වෙනවා. මේ ඉලෙක්ට්‍රෝලාව මේ පැත්තට යොමු වෙලා මේ කැටයනය බ්‍රෝමෝනියම් අයනය මේක සම්බන්ධ කරගන්නවා. මේ නිසා සෑදෙන අතරමැදිය තමයි මේ චක්‍රීය බ්‍රෝමෝ කැටයනය. මේ තමයි නියුක්ලියෝෆයිලය. එක පහර දෙනවා ඊළඟ අවස්ථාවේ මේ විදිහට. මේ නිසා අවසාන ඵලය ඩයිබ්‍රෝමෝ ව්‍යුත්පන්නයක්. මේ නිසා බ්‍රෝමින් මේ ආකලනයේදී බ්‍රෝමින් වල දුමුරු පැහැයක් තිබුණා නම් ඒ දුමුරු පැහැ නැති වෙනවා. වායුවේ බ්‍රෝමින් වල දුමුරු පාට නැති වෙනවා ආකලනය වීම නිසා. කාබන් ටෙට්‍රා ක්ලෝරයිඩ් වල දිය කරන ලද බ්‍රෝමින් වුණා නම් කාබන් ටෙට්‍රා ක්ලෝරයිඩ් වල දිය කරන ලද බ්‍රෝමින් තැඹිලි පාටයි. ඒ තැඹිලි පැහැ නැති වෙනවා. මේ බලන්න. බ්‍රෝමින් ජලීය ද්‍රාවණය බ්‍රෝමින් කාබන් ටෙට්‍රා ක්ලෝරයිඩ් වල දිය කරපු අවස්ථාව මේක තැඹිලි පාට මේක දුමුරු පාට මේ ආකලන නිසා දුමුරු පැහැ විවරණය වෙනවා. දුමුරු විවරණ වීම මේක තැඹිලි පාට විවරණ වීම. බ්‍රෝමින් ආකලන නිසා මේ වර්ණ විපර්යාසය ඇති වෙනවා. ඒ කියන්නේ අසන්තෘප්තතාව හඳුනා ගැනීමේ පරීක්ෂණයක් මේක. එමනම් බ්‍රෝමින් ඉලෙක්ට්‍රෝපිලික ආකලනයක්. යාන්ත්‍රණය පළමු ප්‍රකාශය සත්‍යයි. දෙවෙනි ප්‍රකාශය සත්‍යයි. බ්‍රෝමෝනියම් ඉලෙක්ට්‍රෝෆයිලය සම්බන්ධ වීම නිසා තමයි මේ බ්‍රෝම කැටයනය හදන්නේ. මේ නිසා දෙවෙනි වගන්තියෙන් පළමු වගන්තිය පහදා දෙනවා. දෙවන ප්‍රකාශනයෙන් පළමු ප්‍රකාශනය පහදා දෙනවා. මේ වගේ චක්‍රීය බ්‍රෝම කැටයනයක් හදන්නේ ඉලෙක්ට්‍රෝෆයිලයක් පහර දෙන්න නිසා. වගන්ති දෙකම සත්‍යයි. දෙකෙන් පළමු යන්න පහදා දෙනවා. උත්තරේ අංක 1. බලමු ඊළඟ ප්‍රශ්නට. සෝඩියම් නයිට්‍රේට් ද්‍රාවණයකට ඇලුමිනියම් කුඩු හා පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් එකතු කර රත් කිරීමේදී නයිට්‍රජන් ඩයොක්සයිඩ් වායුව පිට වේ. නයිට්‍රේට් හඳුනා ගැනීමේ පරීක්ෂාව. නයිට්‍රේට් හඳුනා ගැනීමේ පරීක්ෂාවකදී වෙන්නේ නයිට්‍රේට් ද්‍රාවණයකට ඇලුමිනියම් කුඩු සහ ක්ෂාරය එකතු කරලා රත් කිරීමේදී ඇමෝනියා පිට වේ.
නයිට්‍රේට් සහ නයිට්‍රේට් මේ දෙවර්ගයම මේ පරීක්ෂාවට අවනත වෙනවා. ඇලුමිනියම් sodium hydroxide sodium hydroxide වෙනකොට potassium hydroxide පාවිච්චි කරන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. රත් කිරීමේදී ඇමෝනියා පිට වෙනවා. ඇලුමිනියම් වෙනුවට ඇලුමිනියම් වෙනුවට ගන්න පුළුවන් මිශ්‍ර ලෝහයක් තියෙනවා. ඒ මිශ්‍ර ලෝහයට කියන්නේ දෙවඩා මිශ්‍ර ලෝහය. copper, aluminium, zinc. copper, aluminium, zinc. ඒ දෙවඩා මිශ්‍ර ලෝහය දාලා ශාරත් එක්ක උණුසුම් කරාම ඒත් මේ වගේම ඇමෝනියා ගන්ධයක් වහන වෙනවා. මේ නයිට්‍රේට සහ නයිට්‍රේට වෙන් කරගන්න බෑ මේ පරීක්ෂාවෙන්. මේ දෙන්නම මේ පරීක්ෂාවට ආවනත වෙනවා. ඒ නිසා නයිට්‍රේට සහ නයිට්‍රේට හඳුනා ගැනීමේ පරීක්ෂාවක් ලෙස මේ භාවිතා කළ හැකියි. අපි බලමු. මේ පළමු ප්‍රකාශයේ තියෙන්නේ නයිට්‍රේට ද්‍රාවණයකට ඇලුමිනියම් කුඩු දාලා ශාරයත් එක්ක රත් කළාම නයිට්‍රජන් ඩයොක්සයිඩ් සම්පූර්ණ වැරදි ඇමෝනියා පිට වෙනවා. නයිට්‍රේට් ලවණ ඇලුමිනියම් උත්ප්‍රේරක ඇතුළට පාසයෙන් භස්ම සමව ප්‍රතික්‍රියා කරයි. ඇලුමිනියම් කියන්නේ උත්ප්‍රේරකයක් නෙවෙයි. එතෙන්දී එයා ඔක්සිකරණය වෙනවා. හොඳ ඔක්සිහාරකයක්. උත්ප්‍රේරකයක් නෙවෙයි. සම්පූර්ණ වැරදි. බලමු ප්‍රතික්‍රියාව. මේ බලන්න ප්‍රතික්‍රියාව. ඇලුමිනියම් sodium hydroxide සහ නයිට්‍රේට ලවණය අපි sodium nitrate කියලා ගත්තා. මේ සමග රත් කිරීමේදී ඇලුමිනියම් ඔක්සිකරණ අංකය 0 සිට sodium aluminate බවට පත් වෙනවා. මෙතෙන්දී ඔක්සිකරණ අංකය මෙයාගේ O2 ඍණ 4යි. sodium වල ධන 1යි එමන ඇලුමිනියම් වල ධන 3යි. මෙතන sodium nitrate වල O3 ඔක්සිකරණ අවස්ථාව ඍණ 6යි. එකක ඍණ 2 ගානේ O3 ඍණ 6යි. sodium වල ධන 1යි. තර ඍණ 6යි ධන 1යි ඍණ 5යි බිඳුව වෙන්න එකතු බිඳුව වෙන්න ඕනේ ඔක්සිකරණ අංක වල එකතුව. එමනම් මේක ධන 5යි. මෙතන ඇමෝනියා වල ඍණ 3යි. H3 ධන 3යි ඇමෝනියා වල N වල ඍණ 3ක් වෙනවා. එතකොට ඇලුමිනියම් වල ඔක්සිකරණ අංකයේ වෙනස 3යි. नाइट्रोजन वल ऑक्सीकरण के वेनस 5 සිට බිඳුවට 5යි බිඳුවේ සිට ඍණ 3ට 3යි වෙනස 8යි. අපි ඔක්සිකරණාංක වෙනස සමාන කළා නිවැරදි ස්ටොයිකියමෙතික සමීකරණය ගන්න ඕන නිසා මේක වැඩි කරනවා 8ෙන්. මේක වැඩි කරනවා 3ෙන්. මෙතන 3ෙන්. මෙතන 3 නයිට්‍රේට් මේක 8යි සෝඩියම් ඇලුමිනේට්. දැන් බලන්න සෝඩියම් 8ක් තියෙන මේ පැත්තේ සෝඩියම් තියෙන්නේ 3යි තව 5ක් දාන්න. දැන් දකුණු පැත්තේ H9ක් තියෙනවා. මේ පැත්තේ H තියෙන්නේ මෙතන 5යි තව 4ක් OH. ඒ නිසා වම් පැත්තට එකතු කරමු. මේ පැත්තට ජලාණු තව 2ක්. එච්චරයි. වම් පැත්තට ජලාණු 2ක් දාමු. දැන් බලන්න ඔක්සිජන් චෙක් කළා. තුවරතුරු 9යි 9යි 5යි 14යි 2යි 16යි. දකුණු පැත්තේ 16යි. සමීකරණය තුලිතයි. මේක තමයි ප්‍රතික්‍රියාව. ඇලුමිනියම් මේ වෙලාවේදී ඔක්සිකරණය වෙනවා. මේ ඔක්සිහාරකයක් උත්ප්‍රේරකයක් නෙමෙයි. ප්‍රතික්‍රියාවට සහභාගී වෙනවා. උත්ප්‍රේරකයක් කිව්වොත් ප්‍රතික්‍රියාවට සහභාගී
වෙලා අවසානයේ නිදහස් වෙන්න ඕන. මේ නිදහස් වෙලා නැහැ. මේක හැදලා තියෙන සෝඩියම් ඇලුමිනේට්. ඒ නිසා ඇලුමිනියම් උත්ප්‍රේරකයක් නෙවෙයි. මේ අණුව පළවෙනි වගන්තිය පිට කරයි NO2 වැරදි. ඇමෝනියා පිට වෙන්නේ. දෙවෙනි එක උත්ප්‍රේරකයක්. ඒකත් වැරදි. පිළිතුර 5 අසත්‍යයි. ප්‍රශ්න අංක 45ට යමු. ලෙඩ් සහ සිල්වායන අඩංගු ජලීය ද්‍රවණ දෙකක් එකිනෙකින් වෙන් කර හඳුනා ගැනීම සඳහා සෝඩියම් තර්සල්ෆේට් භාවිතා කළ හැකිය. අපි බලමු සිල්වායන සහ ලෙඩ් අයන. සෝඩියම් තර්සල්ෆේට් එක මොන වගේ ප්‍රතික්‍රියාවක්ද සිද්ධ වෙන්නේ කියලා. සිල්වර් තර්සල්ෆේට් කියලා සුදු අවක්ෂේපයක් හැදෙන එක බෙහෙවින්ම අස්ථායි. ලෙඩ් තර්සල්ෆේට් කියලා හැදෙන ස්ථායි සුදු අවක්ෂේපයක්. සිල්වර් තර්සල්ෆේට් අස්ථායි. සිල්වර් තර්සල්ෆේට් අස්ථායි ඝනයක්. එය සිල්වර් සල්ෆයිඩ් බවට විවේචනය වෙනවා. මේ සෑදෙන සිල්වර් තර්සල්ෆේට් අස්ථායි නිසා කළු පහට ඝන සිල්වර් සල්ෆයිඩ් බවට පත් වෙනවා. ඒ නිසා සිල්වර් ලවණයකට සෝඩියම් තර්සල්ෆේට් එකතු කළාම සුදු අවක්ෂේපය හැදිලා ඒකම කළු පැහැති අවක්ෂේපයක් බවට පත් වෙනවා. නමුත් ලෙඩ් ලවණයකට තර්සල්ෆේට් එකතු කරාම ලෙඩ් තර්සල්ෆේට් කියලා අවක්ෂේපයක් හැදෙනවා. ඒක එලෙසමයි. මේ නිසා සිල්වායන සහ ලෙඩ් අයන අපිට පුළුවන් වෙන් කර හඳුනා ගන්න මේ සෝඩියම් තර්සල්ෆේට් භාවිතා කිරීමෙන්. නමුත් විශේෂ දෙයක් ඔබට කියන්න ඕන. ලෙඩ් තර්සල්ෆේට් රත් කළොත් කළු පාට වෙනවා. ලෙඩ් තර්සල්ෆේට් සුදු පාටයි. මේක රත් කළොත් කළු පාට ලෙඩ් සල්ෆයිඩ් බවට පත් වෙනවා. ඒ විශේෂ අවස්ථාව. අපි දැන් බලමු මේ ප්‍රශ්නට යන්න. ලෙඩ් අයන සහ සිල්වායන අඩංගු ජලීය ද්‍රාවණ දෙකක් එකිනෙක වෙන් කර හඳුනා ගැනීමට සෝඩියම් තර්සල්ෆේට් ද්‍රාවණයක් භාවිත කළ හැකිය. ඔව් ලෙඩ් වලින් එන සුදු ආක්ෂේපයක් සිල්වායන වලිනුත් එන සුදු ආක්ෂේපයක් ඇවිල්ලා ඒකම එයා කළු පාට ඝනයක් බවට පත් වෙනවා. මේ නිසා මේ ප්‍රකාශය නිවැරදි. වෙන් කර හඳුනා ගන්න පුළුවන්. අපිට කාල වකවනවා කියලා නැහැ. එකතු කරපු ගමන්ම මේක වෙන් කර ගන්න පුළුවන් කියලා අපිට පුළුවන් පාසල් විද්‍යාගාරයේදී පරීක්ෂණ දෙකකට මේ ආයන ද්‍රාවණ දෙක අරගෙන සෝඩියම් තර්සල්ෆේට් එකතු කරන්න. එතකොට එකකින් එනවා සුදු ආක්ෂේපය අනිත් එකෙන් සුදු ආක්ෂේපය ඇවිල්ලා ටික වෙලාවකින් මොහොත සුළු කාල වේලාවකින් ඒක කළු පාට වෙනවා. ඒකෙන් පුළුවන් අපිට මේ දෙන්න වෙන් කරගන්න. ඒක කළ හැකියි. දෙවන වගන්තියේ තියෙන ලෙඩ් අයන සහ සිල්වායන අඩංගු ජලීය ද්‍රාවණ දෙකකට වෙන වෙනම සෝඩියම් තර්සල්ෆේට් ද්‍රාවණයකින්
ස්වල්ප බැග් එකතු කළ විට පිළිවෙලින් සුදු සහ කළු අවක්ෂේප සාදයි කියලා. අන්න එතෙන්දී ප්‍රශ්නයක් එනවා. වෙන වෙනම එකතු කරාම ස්වල්ප බැවින් වෙන වෙනම ස්වල්ප බැග් එකතු කිරීමේදී සුදු සහ කළු මේක කෙනෙකුට දෙවිදිහකට හිතන්න පුළුවන්. මේ ප්‍රකාශය සත්‍ය කියලා හිතන්නත් පුළුවන්. නැත්නම් ප්‍රකාශය අසත්‍ය කියලා හිතන්නත් පුළුවන්. මොකද එකතු කළ විගසම හැදෙන්නේ දෙන්නගෙම සුදු අවක්ෂේප. ටික වෙලාවකින් තමයි අරක සිල්ලත සල්ෆේට් අස්ථාය නිසා කළු පාට වෙන්නේ. ඒ නිසා ද්‍රාවණ දෙකට වෙන වෙනම සෝඩියම් සල්ෆේට් ද්‍රාවණයකින් සල්ෆර් බැග් එකතු කළ විට පිළිවෙලින් සුදු සහ කළු එහෙම වෙන්නේ නැහැ. මුලින්ම හැදෙන සුදු පාට. ඒ නිසා මේ ප්‍රකාශය සාවද්‍ය කියලා ගන්නත් පුළුවන්. එතකොට සත්‍ය අසත්‍යයි කියලා ගත්තොත් සත්‍යයි අසත්‍යයි උත්තරේ 3. මේකට තව උත්තරයක්ත් තියෙනවා. සෝඩියම් තාසල්ෆේට් දාලා ටික වෙලාවකින් මේක කළු පාට වෙනවා. ඒ අනුව තව කෙනෙකුට හිතන්න පුළුවන් අපි මේ වෙන් කර ගැනීමට හේතු උනේ මේ අවස්ථාව. තත්පර කීපයකට පස්සේ දකුණු පැත්තේ තියෙන ප්‍රකාශයේ සත්‍ය බව පෙනී යනවා. මොකද තත්පර කීපයකට පස්සේ කියන්නේ සෝඩියම් තාසල්ෆේට් සිල්ල ලවණයකට දැම්මම පස්සේ සෑදෙන සිල්ල තාසල්ෆේට් අස්ථාය නිසා ක්‍රමයෙන් කළු පැහැවෙනවා. ඒ නිසා අපිට වෙන් කර ගැනීමේ හැකියාව තිබුණා. ඒ නිසා මේ ප්‍රකාශය සත්‍ය කියලා ගන්නත් පුළුවන්. ඒ ප්‍රකාශය සත්‍ය කියලා ගැනීම නිසා අපිට පුළුවන් එහෙමනම් මේ වෙන් කර ගැනීමට හේතුව එතනින් කියවෙනවා. ඒ නිසා තමයි මේක වෙන් කර ගන්න පුළුවන් උනේ. ඒ නිසා වගන්ති දෙකම සත්‍යයි. දෙවෙනි වගන්තියෙන් පළමු වගන්තිය පැහැදිලි කරනවා. ඒ නිසා අංක 1 යන්නත් පුළුවන්. ඒ නිසා මේකට උත්තර දෙකක් ගත හැකි. අංක 1 සහ අංක 3. මේ අනුව අංක 1යි අංක 3යි දෙකටම යා හැකි මේකේ. උත්තර දෙකක් පිළිබඳ තර්කයක් තියෙනවා. බලමු ඊළඟ ප්‍රශ්නයට. පරිපූර්ණ වායු අණු දෙකක් එකිනෙක ගැටුණු විට ඒවා පෙර පැවති වේගයෙන් ගමන් කළ යුතුයි. පරිපූර්ණ වායු අණු පූර්ණ ප්‍රත්‍යස්තයි. ගැටුමකදී සමස්ත චාලක ශක්තිය වෙනස් නොවේ. මේ නිසා ගැටුමට පෙර මේකේ වේගය v1 මේකේ වේගය v2 නම් ගැටුමෙන් පස්සේ වේග වෙනස් විය හැකියි. සමහරට මෙයාගේ වේගය v3 දක්වා වෙනස් විය හැකියි. v3 මෙයාගේ වේගය v4 දක්වා වෙනස් විය හැකියි. නමුත් මේ ගැටුමෙන් පස්සේ සමස්ත චාලක ශක්තිය වෙනසක් සිදු නොවේ. ඒ නිසා ගැටුමට පෙර චාලක ශක්තිය ගතොත් භාගයයි m v1 වර්ගය ධන භාගයයි m v2 වර්ගය සමානයි. භාගයයි m v3 වර්ගය ධන භාගයයි m v4 වර්ගය. මේ විදිහට m හා භාගය කැපිලා ගියොත් සමීකරණයේ දෙපැත්තේම v1 වර්ගය ධන v2 වර්ගය සමානයි. v3 වර්ගය ධන v4 වර්ගය. මේ ආකාරය විය හැකියි. ඒ නිසා ගැටුමෙන් පස්සේ වේග වෙනස් විය හැකියි. ගැටුමට පෙර වේග වලට වඩා ගැටුමෙන් පස්සේ වේග වෙනස් විය හැකියි. වේගය එසේම වෙන්නත් පුළුවන්. නමුත් වෙනස් නොවන්නේ සමස්ත චාලක ශක්තිය. පරිපූර්ණ වායුක ලක්ෂණ මේ ළමයි දන්නවා ඇති. අණු අතර කිසිදු ආකාරයක ආකර්ෂණ හෝ විකර්ෂණ නොපවතී. අණු ලක්ෂ්‍ය ස්කන්ධ ලෙස පවතින්නේ භාජනයේ පරිමාව සමග සසඳන විට අණුවල පරිමාව නොගෙනිය හැකි තරම් කුඩායි. අණු අතර ගැටුමකදී හෝ අණු බිත්ති මත ගැටුමකදී කිසිදු ශක්ති හානියක් සිදු නොවේ. පූර්ණ ප්‍රත්‍යස්තයි. පරිපූර්ණ වායු වල මධ්‍යන චාලක ශක්තිය නිරපේක්ෂ උෂ්ණත්වයට අනුලෝමව සමානුපාතිකයි. මෙන්න මේ ගුණාංග වලින් සපිරි වායු අපි කියනවා පරිපූර්ණ වායු. බලමු
පරිපූර්ණ වායු අණු දෙකක් එකිනෙක ගැටුණු විට ඒවා පෙර පැවති වේගයෙන්ම ගමන් කළ යුතුය. ගමන් කළ යුතුය කියලා තියෙන්නේ. ඒක වැරදි. ඒ කියන්නේ වේගය වෙනස් විය නොහැක කියලා තියෙන එක වැරදි. දෙවෙනි වගන්තිය පරිපූර්ණ වායු චාලක අනුකවාදයේ පිළිපදී. ඔව්. චාලක අනුකවාදයේ උපකල්පන තමයි ඒ අපි සඳහන් කළේ. වායු අණු අතර අන්තර් අණුක ආකර්ෂණ හෝ විකර්ෂණ නොමැති බව, අණු ලක්ෂ ස්කන්ධ බව, අණු පූර්ණ ප්‍රත්‍යස්ත බව, ගැටුම්වලදී ශක්ති හානියක් සිදු නොවන බව, අණුවල සමස්ත පරිමාව භාජනයේ පරිමාව සමග සසඳ විට නොගෙන හැකි තරම් කුඩා බව, ඒවා තමයි චාලකවාදයේ උපකල්පන. මේ අනුව අසත්‍යයි සත්‍යයි. අසත්‍ය සත්‍ය නම් අසත්‍යයි සත්‍යයි. අංක 4 ප්‍රශ්න අංක 47 ෆෙරික් අඩංගු ජලීය ද්‍රාවණයට වැඩිපුර ඇමෝනියා එකතු කළ විට ළමයි ෆෙරික් ලවණයකට ඇමෝනියා එකතු කළාම සංකීර්ණ හදන්නේ. සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් එකතු කළාම සංකීර්ණ හදන්නේ. ඔබට මේ ප්‍රශ්න පත්‍රයේදී මුලින් කියලා දුන්නා ඩී ගණුවේ සංකීර්ණ හදන්නේ ඇමෝනියා සමග ඩී ගණුවේ කෙළවරේ සාමාජිකයින් 4 දෙනා. නැවතත් කියන කොබෝල්, නිකල්, කොපර්, සිංක්. කොබෝල්, නිකල්, කොපර්, සිංක්. ඒව විතරයි ඇමෝනියා එක සංකීර්ණ හදන්නේ. ෆෙරික් ජලීය ද්‍රාවණයකට ඇමෝනියා එකතු කළාම ෆෙරික් හයිඩ්‍රොක්සයිඩ් ලෙස අවක්ෂේපයක් හැදෙනවා දුඹුරු පැහැති. ඇමෝනියා ජලීය ද්‍රාවණයක් කියන්නේ දුබල බාෂ්පයක්. ඒකෙන් එනවා හයිඩ්‍රොක්සිල් අයන. ඒ නිසා ෆෙරික් හයිඩ්‍රොක්සයිඩ් දුඹුරු පාට අවක්ෂේපයක් හදනවා. මේක දුඹුරු. ඒ වගේම ෆෙරස් වලින් හදනවා ෆෙරස් හයිඩ්‍රොක්සයිඩ්. ඒක අඳුරු කොළ. ඇමෝනියම් හයිඩ්‍රොක්සයිඩ් සමග ෆෙරස් හදන්නේ අඳුරු කොළ. ෆෙරස් හයිඩ්‍රොක්සයිඩ්. මේක ෆෙරික්. ෆෙරික් අඩංගු ජලීය ද්‍රාවණයකට ඇමෝනියා එකතු කළ විට දුඹුරු පැහැති සංකීර්ණයක්. වැරදි. ඩී ගණුවේ ආන්තරික මූලද්‍රව්‍ය මගින් සාධන සියලුම කැටයන වර්ණවත් සංකීර්ණ සාධයි. ඩී ගණුවේ ආන්තරික මූලද්‍රව්‍ය කියලා සලකන්නේ ස්කැන්ඩියම් සිට කොප දක්වා ආන්තරික මුල්ද්‍රව්‍ය කියලා සලකන්නේ ස්කැන්ඩියම් සිට කොප දක්වා. සිංක් ආන්තරික නොවේ. ආන්තරික මුල්ද්‍රව්‍ය සංඛ්‍යා 9යි. ආන්තරික මූලද්‍රව්‍ය මගින් සාධන සියලු කැටයන වර්ණවත්. ආන්තරික මූලද්‍රව්‍ය මගින් සාධන සියලු කැටයන මේකෙන් ඉවත් වෙන්න වෙනවා අපිට. මේ ප්‍රකාශයෙන් මේ ඇයි ස්කැන්ඩියම් ධන 3 අවර්ණයි. ටයිටේනියම් ධන 4 අවර්ණයි. ජලයන වර්ණවත් බව ඇත්ත. නමුත් සියලුම කැටයන වර්ණවත් කියලා තියෙනවා. වර්ණවත් සංකීර්ණ. එනිසා ඒක ගැලපෙන්නේ නැහැ. ඩී ගණයේ ආන්තරික මූලද්‍රව්‍ය මගින් සාධන සියලු කැටයන වර්ණවත් සංකීර්ණ සාධයි. එතකොට ස්කැන්ඩියම් හදන්නේ නැහැ, ටයිටේනියම් හදන්නේ නැහැ. ඒ නිසා මේ ප්‍රකාශය සාවද්‍යයි. වගන්ති දෙකම සාවද්‍යයි. පිළිතුර 5 වේ යුතුයි. මේ අනුව පිළිතුර අසත්‍ය අසත්‍යයි. ප්‍රශ්නාංක 48 නයිට්‍රයිඩ් සහ ඔක්සයිඩ් යන අයනයන අතරින් විශාලතම අයනිකාරයක් ඇත්තේ නයිට්‍රයිඩ් වලට. N
ඍණ 3 O ඍණ 2 මේ දෙන්නගේම ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව පරමාණු ක්‍රමාංකය 7ට 3ක් එකතු වුණාම 8ට 2ක් එකතු වුණාම දෙන්නගේම ඉලෙක්ට්‍රෝන 10යි තියෙන්නේ. ශක්ති මට්ටම් දෙකයි K සහ L. ශක්ති මට්ටම් දෙකයි තියෙන්නේ. නමුත් මේ දෙන්නගේ නෂ්ටය ගැන හිතුවත් මේ ආයන දෙකේ පරමාණු ක්‍රමාංකය 7යි මේකේ 8යි. මේකේ නෂ්ටයේ ප්‍රෝටෝන 7යි මේකේ නෂ්ටයේ ප්‍රෝටෝන 8යි. මේ පැත්තට නෂ්ටීය ආරෝපණය වැඩි වෙනවා. නෂ්ටික ආරෝපණය. නෂ්ටික ආරෝපණය. නෂ්ටික ආරෝපණය වැඩි වීම නිසා ඉලෙක්ට්‍රෝන වලාව නෂ්ටීය දෙසට ආකර්ෂණය වෙනවා. මේ විදිහට. මේ නයිට්‍රයිඩ් මේ ඔක්සයිඩ්. ඒ නිසා අරය මේ පැත්තට සඵල නෂ්ටික ආරෝපණය වැඩි වන විට අරය නෂ්ටි දෙසට හැකිලීම නිසා මෙයාට සාපේක්ෂව මෙයාගේ අරය අඩුයි. මේ අනුව පළවන වගන්තිය විශාලතම ආයනිකාරයක් ඇත්තේ N ඍණ 3 වලට හරියට හරි. ඒ වගේ විද්‍යුත් ඍණතාව ආවර්තකයේ ආවර්තයක දකුණට යන විට විද්‍යුත් ඍණතාව එන්න වැඩි වෙනවා. ලිතියම්, බෙරිලියම්, බෝරෝන්, කාබන්, නයිට්‍රජන්, ඔක්සිජන්. නයිට්‍රජන්ට වඩා ඔක්සිජන් විද්‍යුත් ඍණතාව වැඩි. එනිසා ඔය වඩා විද්‍යුත් ඍණ මූලද්‍රව්‍ය සත්‍යයි. මේ නයිට්‍රජන්ට වඩා ඔක්සිජන් විද්‍යුත් ඍණ බව ඔබට පැහැදිලි. නයිට්‍රජන් වල විද්‍යුත් ඍණතාවයේ පොලින් පරිමාණය අනුව 3.0යි. ඔක්සිජන් වල විද්‍යුත් ඍණතාවය පොලින් පරිමාණය අනුව 3.5යි. අය බලමු පොලින් පරිමාණය. ලිතියම්, බෙරිලියම්, බෝරෝන්, කාබන්, නයිට්‍රජන්, ඔක්සිජන්, ෆ්ලෝරින් 1.0යි, 1.5යි, 2.0යි, 2.5යි, 3.0යි, 3.5යි, 4යි. 0.55 වැඩි වෙනවා. හරිම ලේසියෙන් මතක තියාගන්න විද්‍යුත් ඍණතාවයන් පෝලින් පරිමාණය. පෝලින්. ලීනස් පෝලින් පරිමාණය අනුව විද්‍යුත් ඍණතාව වැඩිම ඔක්සිජන් මේ අනුව එන්සා අතරින් වඩාත් විද්‍යුත් ඍණ මූලද්‍රව්‍ය. හරියටම හරි. සත්‍යයි නමුත් දෙවෙනි එකෙන් පළවෙනි එක පහදා දීමක් කරන්නේ නැහැ. ඔබ දැක්ක ආර වෙනසට හේතුව නෂ්ටීය ආරෝපණ වෙනස. මේ නිසා පිළිතුර විය යුත්තේ සත්‍ය පහදා නොදේ. සත්‍යයි පහදා නොදේ. උත්තරය 2. ප්‍රශ්නාංක 49 හයිඩ්‍රජන් වල විමෝචන වර්ණාවලියත් හයිඩ්‍රජන් වල අවශෝෂණ වර්ණාවලියත් අසන්තතික වේ. හයිඩ්‍රජන් වල අවශෝෂණ සහ විමෝචන වර්ණාවලිය අපි බැලුවම පස්සේ හයිඩ්‍රජන් වලට ශක්තිය දුන්නාන් පස්සේ හයිඩ්‍රජන් පරමාණු වල ඉලෙක්ට්‍රෝන වැඩි ශක්ති අවස්ථාවට පත් වෙනවා. උත්තේජිත අවස්ථාවට පත් වෙනවා. ඊට පස්සේ ඉහළ ශක්ති මට්ටම් වලට ගියපු ඉලෙක්ට්‍රෝන තමයි නැවත පහළට එන්නේ. ශක්ති මට්ටම් වලින් ඉහළට ගියපු ඒවා නැවත ඉලෙක්ට්‍රෝන පහළට එනවා. ඉලෙක්ට්‍රෝන පහළට පැමිණෙද්දී ශක්තිය විමෝචන වෙනවා. ඒ නිසා ලැබෙන වර්ණාවලිය තමයි විමෝචන වර්ණාවලිය කියලා කියන්නේ. එතෙන්දී උත්තේජිත අවස්ථාවේදී H පරමාණු වල ඉලෙක්ට්‍රෝන පහළට පැමිණීම නිසා ලැබෙන වර්ණාවලිය විමෝචන. දැන් අවශෝෂණ වර්ණාවලිය කියලා ගත්තොත් එතෙන්දී පරමාණු වල ඉලෙක්ට්‍රෝන n සමාන 1 ශක්ති මට්ටමේ තිබු ඉලෙක්ට්‍රෝන ශක්තිය දුන්නම n සමාන 1 ඉඳලා ඉහළ ශක්ති මට්ටම වලට යනවා. ඉහළ ශක්ති මට්ටම වලට යන්නේ ශක්තිය අවශෝෂණය කරමින්. එතෙන්දී පරමාණු උත්තේජිත අවස්ථාවට පත් වෙනවා. පත්වීමේදී තමයි මේ අවශෝෂණය වෙන්නේ. උත්තේජිත අවස්ථාවට යෑම සඳහා තමයි මේ ශක්තිය අවශෝෂණය කරන්නේ. අන්නේ අවශෝෂණය කරන ශක්ති ප්‍රමාණයට කියන අවශෝෂණ ශක්තිය. ඒ අවශෝෂණය කරන ශක්තියන්ගේ සංඛ්‍යාත ව්‍යාප්තිය අපි හඳුන්වනවා අවශෝෂණ වර්ණාවලිය. ඉතින් ශක්තිය අවශෝෂණය කරන්නේ විමෝචනය කරන්නේ එකම ප්‍රමාණ. n සමාන 1 සිට n සමාන 2ට ඉලෙක්ට්‍රෝනයක් සංක්‍රමණය වීමේදී ශක්තිය අවශෝෂණය කරනවා. n සමාන 2 සිට n සමාන 1ට ඉලෙක්ට්‍රෝන පැමිණීමේදී ශක්තිය විමෝචනය වෙනවා. මේ අනුව මෙන්න හයිඩ්‍රජන්
n සමාන 1 මේ වෙනත් ශක්ති මට්ටමක් n සමාන 2 හෝ වෙනත් මොනවා හරි ශක්ති මට්ටමක් මෙතනද ඉලෙක්ට්‍රෝනයක් මෙතනට ගියොත් ඒ ශක්තිය අවශෝෂණය නැවත මෙතනට આવොත් ඒ ශක්ති විමෝචනය ඉලෙක්ට්‍රෝනය ඉහළ ශක්ති මට්ටමක ඉඳලා පහළට බැමිණීමේදී ශක්ති විමෝචනය ඉහළට යෑමේදී ශක්ති අවශෝෂණය ප්ලාන්ක් සමීකරණය අනුව මේ නිශ්චිත ශක්ති ප්‍රමාණයක් විමෝචනය කිරීමත් නිශ්චිත ශක්ති ප්‍රමාණයක් අවශෝෂණය කිරීමත් නිසා ඊට අනුරූප නිශ්චිත තරංගායමයක් හෝ සංඛ්‍යාතයක් පවතිනවා. E සමානයි h nu. මේ ශක්තිය අවශෝෂණය ඊට අනුරූප වර්ණාවලිය අපි කියනවා අවශෝෂණ වර්ණාවලිය. මේ ශක්ති විමෝචනය ඊට අනුරූප වර්ණාවලිය අපි කියනවා විමෝචන වර්ණාවලිය. ඒ දෙකම එක හා සමානයි. අවශෝෂණය කරන්නේ විමෝචනය කරන්නේ එකම ශක්ති ප්‍රමාණය. මේ අනුව හයිඩ්‍රජන් වල විමෝචන වර්ණාවලියත් අවශෝෂණ වර්ණාවලියත් එක හා සමානයි. නමුත් අසන්තතික වේ කියලා තියෙනවා. අසන්තතික වේ කියන්නේ ඔබ දන්නවා බාමර් ශ්‍රේණිය මේ තියෙන. බාමර් ශ්‍රේණියේ ප්‍රධාන රේඛා මේ විදිහට තියෙන්නේ. මේ සංඛ්‍යාතය වැඩි වෙන පැත්ත. බාමර් ශ්‍රේණියේ ප්‍රධාන රේඛා සංඛ්‍යාතය වැඩි වෙන පැත්ත. මේ පැත්ත. සංඛ්‍යාත තියෙන තැනින් තැන එක ළඟ නෙවෙයි. ඔව්. ඉලෙක්ට්‍රෝන ශක්තිය විමෝචනය කරන්නේ ශක්ති මට්ටම් අතර සංක්‍රමණයේදී. ශක්ති මට්ටම් අතර ශක්තිය එකිනෙකට වෙනස් නේ. එතකොට සන්තතික වර්ණාවලියක් එන්නේ නැහැ. එන්නේ එකිනෙකට වෙනස් සංඛ්‍යාත ඇති විකිරණ පිට වෙන්නේ. ඒ නිසා ලැබෙන්න ඕනේ අසන්තතික වර්ණාවලිය. ශක්ති මට්ටම් අතර ශක්ති පරතරය වෙනස් වෙන නිසා ස්ථිර වශයෙන් වර්ණාවලිය අසන්තතික විය යුතුයි. පරමාණු උත්තේජන නිසා ඇතිවන වර්ණාවලිය කිසිවිටක සන්තතික නොවේ. ඔව් පරමාණු උත්තේජනයන් නිසා තමයි අවශෝෂණ වර්ණාවලියත් ආවේ. විමෝචන වර්ණාවලියත් ආවේ හේතුවෙන්. මේ නිසා පරමාණු උත්තේජන නිසා ඇතිවන වර්ණාවලිය කිසිවිටක සන්තතික නොවේ. ඔව් ඒක හරි. ශක්ති අවශෝෂණය, ශක්ති විමෝචනය, ශක්ති මට්ටම් අතර ශක්ති වෙනස්. ඒ නිසා කිසිවිටකවත් සන්තතික නොවේ. දෙවෙනි වගන්තියේ පළමු වගන්තිය මේ තියෙන්නේ අසන්තතික වේ. මේ තියෙන සන්තතික නොවේ. සන්තතික නොවේ කියන්නේ අසන්තතිකයි කියන්නේ. මේ අනුව දෙවෙනි වගන්තියේ පළමු වගන්තිය පහදා දෙනවා. පිළිතුර අංක 1. අංක 1. පිළිතුර අංක 1. බලමු ප්‍රශ්න 50 ප්‍රතික්‍රියාවක සංසිද්ධතාව. එහි ගිබ්ස් යෝජ්‍ය ශක්ති වෙනස වගේ පැහැදිලි කළ හැකිය. ඔව්. ප්‍රතික්‍රියාවක සංසිද්ධතාව තහවුරු කිරීමට අවශ්‍ය වෙන එන්තල්පි විපර්යාස සහ එන්ට්‍රොපි විපර්යාසය. එන්තල්පි විපර්යාසය මගින් පමණක් හෝ එන්ට්‍රොපි විපර්යාසය මගින් පමණක් සංසිද්ධතාව තීරණය කරන්න බෑ. සංසිද්ධතාව තීරණය කරන්න වෙන්නේ ගිබ්ස් ශක්ති වෙනසෙන්. මේ බලන්න. ඩෙල්ටා G සමානයි ඩෙල්ටා H T ඩෙල්ටා S. ඩෙල්ටා H කියන්නේ එන්තල්පි වෙනස. ඩෙල්ටා S කියන්නේ එන්ට්‍රොපි වෙනස. මේ එන්ට්‍රොපි වෙනසයි එන්තල්පි වෙනසයි දන්නවා නම් මේ සමීකරණය එම දත්ත ආදේශ කළා ඩෙල්ටා G සොයන්න පුළුවන්. ඩෙල්ටා G දනනම් අපි කියනවා ප්‍රතික්‍රියාව සංසිද්ධ නොවේ. ඩෙල්ටා G දන. ඩෙල්ටා G ඍණ නම් අපි කියනවා ප්‍රතික්‍රියාව සංසිද්ධයි. ඩෙල්ටා G ඍණ නම් සංසිද්ධයි. ඩෙල්ටා G බිඳුව නම් අපි කියනවා ප්‍රතික්‍රියාව සමතුලිතයි. මේක ධන සංසිද්ධ නොවේ. සංසිද්ධ නොවේ. ඩෙල්ටා G ඍණ සංසිද්ධ වීම මේ අවස්ථාව සමතුලිත වීම
මේ අනුව ප්‍රතික්‍රියාවක සංසිද්ධතාව ගිබ්ස් යෝජ්‍ය ශක්තිය වෙනස මගින් පැහැදිලි කළ හැකිය. හරියටම හරි. ගිබ් ශක්තිය තාප ගතික ගුණයක් මෙන්ම අවස්ථාශ්‍රිතයක්ද වේ. ඔව්. ප්‍රතික්‍රියාවක එන්තැල්පි වෙනස, එන්ට්‍රොපි වෙනස, ගිබ් ශක්ති වෙනස මේවා තාප ගතික ගුණ මෙන්ම අවස්ථාශ්‍රිත වෙනවා. මේ බලන්න. අපි හිතමු A B බවට පත්වලා C බවට පත්වන මේ ප්‍රතික්‍රියාව. ඒකම මේ තනි පියවරකින් AC බවට පත්වීම. මේ ප්‍රතික්‍රියාවේ එන්තැල්පි වෙනස ඩෙල්ටා H1. මේ ප්‍රතික්‍රියාවේ එන්තැල්පි වෙනස ඩෙල්ටා H2. මේ ප්‍රතික්‍රියාවේ එන්තැල්පි වෙනස ඩෙල්ටා H3. ඒ වගේම මේකේ එන්ට්‍රොපි වෙනස ඩෙල්ටා S1. මේකේ එන්ට්‍රොපි වෙනස ඩෙල්ටා S2. මේකේ එන්ට්‍රොපි වෙනස ඩෙල්ටා S3. මේකේ ගිබ් ශක්ති වෙනස ඩෙල්ටා G1. මේකේ ඩෙල්ටා G2. මේකේ ඩෙල්ටා G3. ළමයිනේ අවස්ථාශ්‍රිතයක් කියලා කියන්නේ ප්‍රතික්‍රියා සිදුවන මාර්ගය හෝ පියවර සංඛ්‍යා මත හෝ මේ රඳා නොපවතින බව. ආරම්භයේ අවසානයයි මත විතරයි රඳා පවතින්නේ. මේ අනුව මේ මාර්ගය ඔස්සේ යෑමත් මේ මාර්ගය ඔස්සේ ගියත් ආරම්භය අවසාන අතර මුළු එන්තැල්පි වෙනස එක හා සමානයි. ඩෙල්ටා H1 ධන ඩෙල්ටා H2 සමානයි ඩෙල්ටා H3 සම්මත. ඒ වගේම එන්ට්‍රොපි වෙනසත් ඒ ආකාරයමයි. ඩෙල්ටා S1 ධන ඩෙල්ටා S2 සමානයි ඩෙල්ටා S3. ඒ වගේම ගිබ් ශක්ති වෙනසත් ඩෙල්ටා G1 ඩෙල්ටා G2 සමාන ඩෙල්ටා G3. ඔබට දැන් පේනවා ආරම්භය අවසානය මත විතරයි රඳා පවතින්නේ. මාර්ගය හෝ පියවර සංඛ්‍යාව හෝ මත රඳා නොපවතී. මේවා තාපගතික සංකල්ප. දැන් බලමු. ගිබ් ශක්තිය තාප ගතික ගුණයක් මෙන්ම අවස්ථාශ්‍රිතයක්ද වේ. හරියටම හරි. පළවෙනි වගන්තියත් සත්‍යයි, දෙවෙනි වගන්තියත් සත්‍යයි. නමුත් සංසිද්ධතාව තීරණය කිරීමට ඒක අදාළ නොවේ. වගන්ති දෙක සත්‍යයි, පිළිතුරු සත්‍යයි සත්‍යයි පහදා නොදේ. දෙවැන්නෙන් පළමු යන්න පහදා නොදේ. සත්‍යයි සත්‍යයි විතරයි. උත්තරය අංක 2. අපි මෙතනින් ප්‍රශ්න 50 සාකච්ඡා කළා අවසන් කරනවා. බලමු තවත් අවස්ථාවක තවත් මේ ආකාරයෙන්ම බහුවර්ණ විශ්ලේෂණාත්මකව සාකච්ඡා කිරීම සඳහා තවත් ප්‍රශ්න පත්‍රයක් සාකච්ඡා කරන්න.